කියලා දෙනාට සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් අදත් ආවා. ඔයාලා මේ දවස්වල ගොඩක් හොයන ගොඩක් අය කැමති වීඩියෝ එකක් අරගෙන ඉතින් හැමෝම කැමති Tamanට කියලා මොකක් පාර්ට්ස් වර්ගයේ පිච්චර් එකක් හදාගන්න. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා අපි මේ කතා කරන්න යන දෙයට අවශ්‍ය ඇප් කීපයක් තියෙනවා. පික්සල් ඇප් හා ෆොටෝපියා කියන ඇප් දෙක හා අපිට අවශ්‍ය වෙනවා මේකට ලස්සන පිච්චර් ටිකක්. ඒ වගේම මොකක් වලට අදාළ PSD කියලා ඉමේජ් එකක්. ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න ලේසි වෙන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මේවට අදාළ සියලු ලින්ක් දාන්නම්. ඉතින් සුපුරුදු පරිදි අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයා මුලින්ම පික්සල් ඇප් එක ඕපන් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ වගේ බෑක්ග්‍රවුන්ඩ් එකක් ඩිස්ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට දකුණු පැත්තේ උඩ ඩොට් තුනක් බලා ගන්න පුළුවන්. ඔයා ඒක ක්ලික් කරලා ඉමේජ් සයිස් කියන තැන ක්ලික් කරන්න ඕනේ. ඔයාට ඊට පස්සේ ඩිස්ප්ලේ වෙනවා aspect ratio කියලා එකක්. ඊට පස්සේ ඔයා පහල තියෙන custom කියන option එක ක්ලික් කරලා එතන පහල තියෙන YouTube thumbnail කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් custom කියන එක YouTube thumbnail කියලා වෙනස් වුණා. හරි, ඉතින් ඊට පස්සේ ඔයා okay button එක press කරන්න ඕනේ. ඊට පස්සේ අර ඉස්සෙල්ලා තිබුණ background size එක දැන් කුඩා වෙලා කියලා ඔයාට පේන්න තියෙනවා. ඊට පස්සේ එතන තියෙන new text කියන එක අපි දැනට delete කරගන්න ඕනේ. උඩ වම් පැත්තේ delete කියලා තැන ඔයා press කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා පහළ තියෙන icon එක click කරලා ඔයාගේ gallery එක open කරලා අපි download කරගත්ත image එක open කරගන්න ඕනේ. ඔයාට අවශ්‍ය size එක මෙතනදි හදාගන්න පුළුවන්. මම size එකේ වෙනස්කම් නොකර පහල තියෙන හරි ලකුණ press කරලා image එක app එකට open කරගන්න. හරි, ඉතින් ඔයාට මෙතනදි crop කරන්න පුළුවන්. පහල layers වල ඒ option එක දැක ගන්න පුළුවන්. image එක ඔයාට අවශ්‍ය ගානට center කරලා නැවත අපි download කරගත්ත අනිත් image එක පහල තියෙන layer වල රවුම් icon එක click කරලා import image ගිහින් ඔයාට අනිත් image එක ඉස්සෙල්ලා විදිහටම open කරන්න පුළුවන්. ඕපන් කරගත්තට පස්සේ අපිට දැන් ඕපන් කරගන්න image එකේ background එක ඉවත් කරන්නයි තියෙන්නේ. erase color කියන icon එක click කරන්න ඕනේ ඒකට. ඊට පස්සේ enable එක press කරලා ඔයාට අවශ්‍ය පරිදි කුඩා කරලා අවශ්‍ය තැනට දාලා හරි ලකුණ click කරන්න ඕනේ. ඊට පස්සේ අපිට ඕනි නම් තව මේ වගේ image එකක් ඉස්සෙල්ලා විදියටම open කරලා මේකට දාන්නත් පුළුවන් මේ විදියට. ඒකත් ඉස්සෙල්ලා විදිහටම බෑක්ග්‍රවුන්ඩ් එක ඉවත් කරන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය තැනට ඒක දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මොකක් හරි text එකක් දාන්න ඕනේ නම් උඩ තියෙන plus mark එක click කරලා text option එක click කරන්න ඕනේ. ඊට පස්සේ new text කියලා බලා ගන්න පුළුවන්. ඔයා ඊට පස්සේ ඔයාලට අවශ්‍ය තැනට text icon එක ගෙනihin double click කරලා text එක දාන්න පුළුවන්. මේකේ සිංහල font නම් දැක ගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් ඒකට මම විස්තුම් තුනක් දෙන්නම් ඔයාලට. Google එකේ සිංහල Unicode converter කියලා search කරලා උඩින්ම එන එක link එකට ගිහින් ඔයාලට ඕනි සිංහල text එක type කරලා copy කරලා ගන්න පුළුවන්. නැත්නම් සිංහල Unicode download කරලා pixel app එකට දාන්නත් පුළුවන්. ඒ වගේම සිංහල keyboard එකක් install කරලා තියෙනවා නම් එහෙමත් පුළුවන්. ඉතින් අපි edit කරපු font එක color කරන්න පුළුවන්, bold කරන්න පුළුවන්.
මන් බ්ලැක් කලර් එක දාලා බෝල්ඩ් කරනවා. ඉතින් ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ ඉමේජ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න ඕනේ. ඔයාලට පහළ 4S කොටු දෙකක් සහිත අයිකන් එකක් පේනවා ඇති. ඒක ක්ලික් කරලා ට්‍රාන්ස්පරන්ට් කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න ඕනේ. හරි, අපි මේ ඉමේජ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කළා. දැන් අපිට කරන්න තියෙන්නේ මේක ඔයාගේ ගැලරියට සේව් කරගන්න. ඒකට ඔයා උඩ ප්ලස් මාක් එකට එහා පැත්තේ තියෙන අයිකන් එක ක්ලික් කරලා Save as image කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට වෙනම ඔප්ෂන් එකක් ඩිස්ප්ලේ වෙනවා. එතන කස්ටම් කියන තැන එහා පැත්තේ පහළට තියෙන ත්‍රිකෝණයක් වගේ අයිකන් එක ක්ලික් කරලා අල්ට්‍රා කියන හොඳම ක්වොලිටි එක ක්ලික් කරලා පහළ තියෙන සේව් ටු ගැලරි කියන එක ක්ලික් කරන්න ඕනේ. හරි, දැන් මේක අපේ ගැලරි එකට සේව් වෙලා තියෙන්නේ. අපිට දැන් පික්ස්ලැබ් ඇප් එක ක්ලෝස් කරලා ෆොටෝපියා ඇප් එක ඕපන් කරන්න ඕනේ. මේ ෆොටෝපියා ඇප් එක ප්ලේ ස්ටෝර් එකෙන් ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්. මේ ඇප් එක වැඩ කරන්නේ නැති අයට මම ඩිස්ක්‍රිප්ෂන් එකේ වෙබ්සයිට් ලින්ක් එක දාලා ඇති, ඒකට යන්නත් පුළුවන්. ෆොටෝපියා ඇප් එක ඕපන් කරලා උඩ තියෙන ෆයිල් කියන එක ක්ලික් කරලා ඕපන් කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ ගැලරි එක ඕපන් වෙනවා. එතකොට ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාට මම ඩවුන්ලෝඩ් කරන්න කියපු මොකක් PSD ෆයිල් එක ඕපන් කරගන්න. ඒක MB32ක් වගේ වෙන්නේ. ඕපන් කළාට පස්සේ උඩ තියෙන ලේය එක ක්ලික් කරලා පහළ තියෙන ස්මාර්ට් ඔබ්ජෙක්ට් කියන එක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කළාට පස්සේ ඕපන් කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා කියලා. ඊට පස්සේ ඔයා නැවත උඩ තියෙන ෆයිල් අයිකන් එක ක්ලික් කරලා ඕපන් ඇන් ප්ලේස් කියන එක ක්ලික් කරලා අපි පික්සල් ඇප් එකෙන් හදාගත්ත ඉමේජ් එක ඕපන් කරන්න ඕනේ. ඊට පස්සේ ඒක ලෝඩින් වෙනවා පේනවා. හරි, ඉතින් දැන් ඒක ඕපන් වුණා. දැන් ඔයාට අවශ්‍ය විදිහට ඉමේජ් සෙන්ටර් කරන්න, අවශ්‍ය ප්‍රමාණයට කුඩා කරන්න, මෙතනින් පස්සේ අපිට ඉමේජ් එක පොසිෂන් වෙනස් කරන්න බෑ. ඊට පස්සේ සයිඩ් එකට වෙන්න කුටු හැඩති ලේය තුනක් වගේ අයිකන් එකක් බලා ගන්න පුළුවන්. ඔයා ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට ලේයර් දෙකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා යට තියෙන එක ක්ලික් කරලා පහළ තියෙන ඩිලීට් බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඩිලීට් කරපු ෆයිල් එක ඩිලීට් වෙලා කියලා පේනවා. එක ෆයිල් එකයි ඔයාට දැන් පේන්න තියෙන්නේ. ඔයා ඊට පස්සේ ආයිත් අර කොටු අයිකන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා ඉංග්‍රීසි වලින් ටයිප් කරපු අකුරු ටික අයින් වෙලා කියලා. ඊට පස්සේ ආයිත් ඔයා ෆයිල් කියන එකට ගිහින් සේව් ස්මාර්ට් ඔබ්ජෙක්ට් කියන එක තැන ප්‍රෙස් කරන්න ඕනේ. ඊට පස්සේ සේව් වෙනවා කියලා ඩිස්ප්ලේ වෙනවා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ටේප ලෝගෝ කියලා ලේයර් එකක්. ඒක උඩ එකපාරක් ක්ලික් කරලා පොඩි වෙලාවක් බලාගෙන ඉන්න. ඉතින් අපිට ඕන ඉමේජ් එක අපි හදාගෙන තියෙන්නේ. දැන් තියෙන මේක සේව් කරගන්න. ඔයා ආයිත් යන්න ඕනේ ෆයිල් කියන තැනට. ඊට පස්සේ පහල තියෙන එක්ස්පෝර්ට් ඇස් කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා JPG කියන එක සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා ඩිස්ප්ලේ වෙනවා ෆෝමැට් විත් 8 වගේ ඔප්ෂන් ටිකක්. එතන ඔයා ක්වොලිටි එක 70 ඉඳලා 100 දක්වා වැඩි කරන්න ඕනේ. එතකොට ඉමේජ් එකේ ක්වොලිටි එකත් වැඩි වෙනවා.
ඊට පස්සේ save කියන එක press කරලා ආයිත් jpg කියන එක press කරන්න ඕනේ. හරි ඉතින් දැන් ඔයාගේ gallery එකට save වෙලා ඉවරයි. ඔයාට අවශ්‍ය නම් මේක තවත් ලස්සන කරන්න, colors වැඩි කරන්න, photo editor app එකක් use කරන්න පුළුවන්. ඉතින් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න, වගේම notification click කරන්න, like කරන්න, comment කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. හරි ඉතින් ගිහින් එන්න. සුබ දවසක් ඔයාලට. Close till I get up. Time is barely on our side. I don't wanna waste what's left.